අයියේ අයියේ තුම්පනේ හන්දියට යන්නේ කොහොමද? ආ ඔහොම දිගටම ගිහින් නංගි දකුණට හැරිලා ටික දුරක් ගිහින් වමට හැරිලා ටික දුරක් යනකොට හන්දියක් හම්බෙයි. ආ හරි හරි අයියේ. එතනින් දකුණට හැරිලා මීටර් 10ක් විතර ගිහින් වමට හැරිලා පොඩ්ඩ දුරක් යනකොට තුම්පනේ හන්දිය නංගි. දිගටම ගිහින් දකුණට හැරිලා ටික දුරක් ගිහින් කොහෙටද හැරෙන්නේ අයියේ? වමටනේ නංගි. දිගටම ගිහින් දකුණට හැරිලා ටික දුරක් ගිහින් වමට හැරිලා ටික දුරක් ගිහින් ඊට පස්සේ මොකද්ද අයියේ? එතනින් හන්දියක් හම්බෙයි. එතනින් දකුණට හැරිලා ටික දුරක් ගිහින් වමට හැරිලා ටික දුරක් යනකොට තුම්පනේ හන්දිය හම්බෙයි නංගි. ආ හරි අයියේ. මේ ඉස්සෙල්ලම එතකොට දිගටම ගිහින් හැරෙන්න ඕනේ දකුණටද වමටද අයියේ?.